සරණ අයාලුනේ සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ඕගොල්ලෝ හැමෝටම අදත් මම ඔයාලට වීඩියෝ එකක් අරන් ආවා අද ඔයාලට කියලා දෙන්න යන්නේ රාත්‍රියට දැල්විලා උදේට සවන්ක්‍රීය වෙන විල යන බල්බ් එකක් කොහොමද සර්කිට් එකකින් හදාගන්නේ කියලා අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා මේකට ලොකු උපකරණ අවශ්‍ය නැහැ බොහොම උපකරණ පොඩ්ඩයි අවශ්‍ය වෙන්නේ ලොකු වියදමක් කියන්නේ නැහැ බොහොම අඩු වියදමකින් ඕගොල්ලන්ට හදන්න පුළුවන් මේක රාත්‍රියට පත්තු වෙලා බල්බ් එක උදේට සවන්ක්‍රීය වෙන විල යනවා හොඳයි යාළුවනේ අපි බලමු මේකට මොනවද ඕනේ කියලා උපකරණ ටික මම ඔයාලට කියලා දෙන්නම් BT 136 කියන ට්‍රැක් එකක් ඕන වෙනවා ඒකේ පින් තුනක් තියෙනවා 1 2 3 මේ විදිහේ BT 136 කියන ට්‍රැක් එකක් ඕනේ දැන් මම මේක ඇල්මිනියම් පතුරු කෑල්ල කහයි කරලා තියෙන්නේ ඔයගොල්ලෝ දන්නවා මේක රත් වෙන හින්දා ඇල්මිනියම් පතුරු කහයි කරන්න ඕනේ කියලා මම දැන් මේකට හයි කරලාමයි තියෙන්නේ ඇල්මිනියම් පතුරු කෑල්ලකුත් අපිට ඕන වෙනවා ඔන්න ඒක මම පැත්තකින් තියෙනවා ඊට පස්සේ මට ඕන වෙනවා 220k රෙජිස්ටර් එකක් 220k කියලා කියන්නේ රතු පාටයි කහ පාටයි 220k රෙජිස්ටර් එකක් ඕන වෙනවා ඊට පස්සේ අපිට LDR එකක් ඕන වෙනවා මේක ප්‍රතිරෝධයක්මයි මේක ආලෝකයේ අනුව මේකේ ප්‍රතිරෝධීතාවය වෙනස් වෙන ප්‍රතිරෝධයක් LDR එකකුත් අපිට ඕන වෙනවා මේක හදන්න ওই බඩු ටික තමයි අපිට ඕනේ ඊට පස්සේ බල්බ් එකක් ඕනේ මේක චෙක් කරගන්න ඊට පස්සේ सप्लाई को हों लोने अभी बल कुहमद मेक हदा निकल दें मम्मी का एलमिनियम पत्र हाई कर लमाई थी इन्हें मेक रात तेन हिंदा इसलाम आप ट्रैक के गाना मेके पीन तूना तीनों एक देख तूना केला मेके देवनी पीनने कटाई तूंगे नहीं पीनने कटाई मैं देसी विश्व के रजिस्टर एक हाई करना अभी मेके पैत तक नहीं उन्हें पैत तक हाई करान बोलवा मैं विधि पहा गमू या चुट्टा गागने इन ईश्वर वेला ඔන්න ඒක පැත්තක් මම දෙවෙනි පින් එකට හයි කරා ඊට පස්සේ තුන්වෙනි පින් එකට අනිත් පැත්ත හයි කරනවා ඔන්න ඔය විදිහට තමයි එන්නේ ට්‍රැක් එක ඇල්මිනියම් පතුරක හයි කරා ඊට පස්සේ දෙවෙනි පින් එකටයි තුන්වෙනි පින් එකටයි 220k රෙජිස්ටර් එක පැහැව්වා ඊට පස්සේ අපි ගන්නවා LDR එක LDR එකේ පින් දෙකයි තියෙන්නේ මේකේ දාන්න ඉන්න ප්‍රශ්නයක් නෑ අපිට ඕන විදිහට හයි කරන්න පුළුවන් ඒක අපි හයි කරනවා තුන්වෙනි පින් එකටයි පළවෙනි පින් එකටයි අපි ඊයන් ටිකක් ගාගෙන ඉමු ඔන්න මම මේක තුන්වෙනි පින් එකටම හයි කරනවා අපි 220k රෙජිස්ටර් එක පැහැව්වෙත් ඒකටමයි ඔන්න ඒකට පැහැව්වා ඊට පස්සේ ඒක අනික් කෙලවර මේ ට්‍රැක් එකේ පළවෙනි පින් එකට පාහනවා ඔන්න ওই විදිහට තමයි එන්නේ ඔයාලට පේනවා ඇති 220k එක දෙවෙනි පින් එකටයි තුන්වෙනි පින් එකටයි LDR එක පළවෙනි පින් එකටයි තුන්වෙනි පින් එකටයි ওই විදිහට තමයි එන්නේ ඊට පස්සේ අපි බල්බ් එක පාහමු බල්බ් එකේ යාලුනේ බල්බ් එකේ පින් දෙකක් තියෙනවා එකක් අපි මේ ට්‍රැක් එක පාහලා තියෙන්නේ ඇලුමිනියම් පතුරට හයි කරලා තියෙන්නේ මෙතෙන්ටම වොෂර් එකක් තියලා ගන්න පුළුවන් දැන් මම මේක ඊයන් චුට්ටක් තියාගෙන තියෙනවා ඒකින් ඉඳ මට පාහ ගන්න ලේසි විදිහට ඔන්න ඔහම තියලා එක වයර් එකක් පාහ ගන්නවා बल्ब के वायर देखा थी एक मम्मी पैहुए कोई विधि एक पैहुआ इट पास मैं सप्लाई कोड डेग गाँव सप्लाई कोड डेग आ रहा सप्लाई कोड डेगे एक वायर एक सप्लाई कोड डेगे वायर देखा तीन एक वायर एक मैं बल्ब के अनीत वायर कर पहाना एक यानी एक वायर का खेली में बल्ब कर संबंध देना विधिट संबंध करा इट पास देशी विश्व अनेक वायर एक මේ ට්‍රැක් එකේ පළවෙනි පින් එකට පහනවා. අපි LDR එක අපි හයි කරේ. එතෙන්ටම තියලා පහ ගන්නවා. ඔන්න ওই විදිහට තමයි සර්කිට් එක ගන්නේ. මේක එකට වදින්න දෙන්න එපා. මේක මේ විදිහට තියෙන්න ඕනේ. බල්බ් එක. LDR එක මම පොඩ්ඩක් මේ පැත්තට නමා ගන්නවා. බල්බ් එකෙන් එන එළිය LDR එකට වදින්න දෙන්න එපා. එමුනොත් සර්කිට් එක හරියට වැඩ කරන්නේ නැති වෙනවා. අපි බලමු දැන් මේක වැඩ කරනවද කියලා. හොඳයි යාළුවනේ. ඔන්න මම මේ සර්කිට් එකට සප්ලයි දෙනවා. අපි බලමු මේක වැඩ කරනවද කියලා. ඔන්න මම සප්ලයි දෙනවා. ඔන්න සප්ලයි දුන්නා. දැන් ඔයාලට පේනවා ඇති මේකේ
බල්බ් එක නිවිලා තියෙන්නේ. මොකද බල්බ් එක නිවිලා තියෙන්නේ දැන් මේ LDR එකට ආලෝකය වැටලා තියෙන්නේ. දැන් ඒක හින්දා බල්බ් එක පත් වෙන්නේ නැහැ. අපි බලමු LDR එක අඳුරු කරලා බල්බ් එක පත් වෙනවද කියලා. ඔන්න ඔයාලට පේනවා ඇති LDR එක මම මේ කොලෙන් වහපුවාම බල්බ් එක පත් වෙනවා. ඔන්න ඕක තමයි මට ඔයාලට කියලා දෙන්න ඕන උනේ. LDR එක බල්බ් එකේ එළිය වැටෙන විදිහට හයි කරන්න එපා. එතකොට හරියට සර්කිට් එක වැඩ කරන්නේ නැහැ. දැන් ඔයාලට පේනවා ඇති මේකේ වහපුවාම බල්බ් එක පත් වෙනවා. ඒ කියන්නේ අඳුරු වුණාම මේ බල්බ් එක පත් වෙනවා. ආලෝකයට මේ බල්බ් එක නිවිලා යනවා. ওই විදිහට තමයි ඕක මං හදලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. හොඳයි යාළුවනේ. ඕගොල්ලෝ මොනවා හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. අදට මං ඕගොල්ලන්ගෙන් සමු ගන්නවා. ආයෙත් මං බඩු ටික කියන්නම්. BT136 ට්‍රැක් එකයි 220 කේ රෙජිස්ටර් එකයි LDR එකයි තමයි අපිට මේකට අවශ්‍ය වෙන්නේ. බොහොම සරල සර්කිට් එකක් ඕගොල්ලොන්ට පේනවා ඇති ඒක හදලා තියෙන විදිය. හොඳයි යාළුවනේ. අදට මං ඕගොල්ලන්ගෙන් සමු ගන්නවා. තව වීඩියෝ එකදී හම්බෙමු. ඕගොල්ලන්ට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.